ප්‍රායෝගික ගැටලුවක් පිළිබඳ. මොකද්ද? මේ ලෙන්ස් වල පුස් බැඳීම සම්බන්ධ. අපිට බොහෝ ඡායාරූප ශිල්පීන්ට මුහුණ දෙන්න වෙන දෙයක් තමයි ලංකාව වගේ රටක මේ කැමරා උපකරණ භාවිත කරන පුස් බැඳීමකට ලක් වෙනවා. මේ සඳහා වෙන උපක්‍රම තියෙනවා. උෂ්ණත්වය වැඩි කරලා තියාගන්න. නමුත් බොහෝ කාලයක් මේවා භාවිත කරනකොට පුස් බැඳීම් සිද්ධ වෙනවා. ඉතින් මේක ගෙදරදීම සරල උපකරණ කීපයක් සාද්‍රව්‍ය කීපයක් භාවිත කරලා කොහොමද ඉවත් කරගන්නේ කියලා තමයි මම අද කතා කරන්නේ. දැන් මම ළඟ තියෙනවා 55 to 250 Canon වර්ගයේ ලෙන්ස් එකක්. මේක පුස් බැඳීම් වලට ලක් වෙලා තියෙන්නේ. අපි බලමු කොහොමද මේක පුස් බැඳීම් ඉවත් කරගන්නේ කියලා. ඊළඟට විශේෂයෙන් මතක් කරන්න ඕන කාරණයක් තමයි අනිවාර්යයෙන්ම මේ වගේ දෙයක් ඉතාම සංවේදී පරිපත තියෙනවා, සංවේදී පරිපත සංවේදක තියෙනවා. ඉතින් මේක අපි ගලවනකොට බොහොම පරිස්සමෙන් මේ ලෙන්ස් එකකට හානි වෙන්නේ නැතුව, ලෙන්ස් කෝටිං එකකට හානි වෙන්නේ නැතුව ඉතා ප්‍රවේශමෙන් කරන්න ඕන දෙයක්. ඒ වගේම මේක ඇඟිලි වලින් ලෙන්ස් එක අත නොගෑවෙන විදිහට කරන්න පුළුවන් නම් වඩාත් හොඳයි. ඒ සඳහා අපි භාවිත කරනවා facial tissues. ඒ වගේම හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් කියන ද්‍රාවණය අපි කවුරුත් දන්නවා. තුවාල සේදීම සඳහා ගන්නේ හයිඩ්‍රජන් පෙරොක්සයිඩ්. මේක ටිකක් වැඩි සැරගතියකින් ද්‍රාවණයක් නිසා අත්වලත් වැඩි වෙලාවක් තවර ගන්න හොඳ නැහැ. ඒ වගේම ලෙන්ස් එකට වැඩි වෙලාවක් තබා ගන්න හොඳ නැහැ. ලෙන්ස් එක තුල විනාඩියක් වැඩි කාලයක් තුල මේක ක්ලීන් කරලා අවසන් කරන්න ඕනේ. ඊට වඩා වැඩි කාලයක් අපි මේක තියාගත්තොත් සමහර විට ලෙන්ස් කෝටිං එක පළුව වෙන්න එහෙම නැත්නම් තුනී වෙන්න ඉඩ තියෙනවා. නමුත් ඔබට දන්නවා ඇති මේ කැමරා ලෙන්ස් එකක මුහුණ තෙලිපෙන ලෙන්ස් කෝටිං එක ස්තර ගණනාවකින් යුක්තයි. ඒක බොහෝ ලේසියෙන් පළුව වෙන්නේ නැති එක. ඒක නිසා අපි ගොඩක් බය වෙන්නත් අවශ්‍ය නැහැ. අපි බලමු එහෙනම් කොහොමද මේ ලෙන්ස් එක ක්ලීන් කරගන්නේ කියලා. මේ සඳහා අපි භාවිතා කරනවා අපි එදිනෙදා ගෙදර දොරේදී තුවාල නාම සුද්ධ කරන්න භාවිතා කරන හයිඩ්‍රජන් පෙරොක්සයිඩ්. මේක ඕනෑම ෆාමසි එකකින් ලබා ගන්න පුළුවන්. බොහොම සුළු මුදලක මේක රුපියල් 60ක් විතර වගේ දෙන්නේ. ඊළඟට facial tissue box එකක් තියෙනවා. facial tissue හොඳ වර්ග එකක් විය යුතුයි. ඊළඟට මේ වර්ගයේ හොඳ වර්ගයේ මල් ස්ක්‍රූපනියනක් සහ සාමාන්‍ය ෆ්ලැට් ස්ක්‍රූපනියනක් තමයි අපි මේකට භාවිතා කරන්නේ. හොඳයි. දැන් අපි බලමු කොහොමද මේ ලෙන්ස් එක අපි ගලවලා සුද්ධ කරගන්නේ කියලා. මුලින්ම ලෙන්ස් එකේ මේ උඩ වැස්ම ළඟ තියෙන කුඩා පටියක් තියෙනවා. මේක ඉවත් කරගත්ත යුතුයි. ඒක ඩැමේජ් වෙන්නේ නැතුව බොහොම පරිස්සමට ගලවලා මෙහෙම ඉවත් කරගන්න ඕනේ. ඊළඟට මල් ස්ක්‍රූපනියන භාවිතා කරලා මේකේ තියෙන මේ ඇන සීරුවර බුළු කරගන්න ඕනේ. දැන් එක කොටසක් අපිට අයින් කරගන්න පුළුවන්. නමුත් ලෙන්ස් එක තාම සවි වෙලා තියෙන්නේ. අපි ඒකටත් මේ කුඩා මල් ස්ක්‍රූ වෙන ගලවලා මෙහෙම ලෙන්ස් එක ඉවත් කරගන්න ඕනේ. ඊළඟට මතක තබා ගත යුතු විශේෂ කාරණයක් තමයි මේ ස්ක්‍රූපනියන් හොඳ වර්ගයේ වෙන්න ඕනේ. මොනම හේතුවක් නිසාවත් මේ ඇණයක තියෙන සාමාන්‍ය තත්ත්වය නැතුව ගියොත් නැවත ආපහු අපිට මේවන් එන හොයාගන්න අමාරුයි. ඒක නිසා හොඳයි. දැන් අපි ගලවලා ඉවරයි. අපි facial tissue එකක් අරගෙන කැමරා ලෙන්ස් එක මෙහෙම ඒක උඩට ගන්න ඕනේ. හොඳයි. දැන් ඔබට පේනවා කැමරා ලෙන්ස් එක මම ගලවලා අතට අරන් තියෙනවා. දැන් පැහැදිලිව පේන්නේ ඔබට මේකේ ෆංගස් තියෙන බව.
කළු පාට පසුබිමක් තියෙනවා නම් පේන්නේ පැහැදිලිවම. ඉතින් බලමු. බලන්න ෆංගස් තියෙනවා මේකේ. හොඳයි. දැන් අපි මේකේ ෆංගස් ඉවත් කරගන්න යන්නේ. ඒ සඳහා අපි භාවිතා කරනවා හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් ද්‍රාවණය. මේ හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් කුඩා ප්‍රමාණයක් ස්පෙෂල් ටිෂු එකකට අරගෙන අපිට පුළුවන් ලෙන්ස් එකේ දෙපස මෙහෙම හිත පිස දාන්න. මේක ඉක්මනින් සිද්ධ කරන්න ඕන දෙයක්. මොකද හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් කියන්නේ ටිකක් සැර ගතියින වැඩි ද්‍රාවණයක්. ඒක නිසා මේක විනාඩියක් පමණ තුල අපි ක්ලීන් කරලා අවසන් කරන්න ඕනේ. ඔව්. දැන් ඔබට පේනවා මේකේ ප්‍රධාන කාචයේ පුස් සම්පූර්ණයෙන්ම ඉවත් වෙලා ගිහින් තියෙනවා. දැන් ක්ලීන් වෙලා හොඳටම. හොඳයි. ඊළඟට අපිට පුළුවන් මේක ඇතුලේ තියෙන මේ ලෙන්ස් දෙක ඒ විදිහටම හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් ද්‍රාවණය පොඩ්ඩක් අරගෙන පිහ දාලා ක්ලීන් කරගන්න. ඊළඟට පසුපස ලෙන්ස් එකත් ඒ විදිහටම ක්ලීන් කරගන්න ඕනේ. නැවත සරක් වියලි ෆේෂල් ටිෂු එකකින් හොඳින් මේ දෙකම පිහදා ගන්න ඕනේ. හොඳයි. දැන් ඔබට පේනවා මේ ලෙන්ස් එකේ තිබිච්ච ෆංගස් 80ක් පමණ ඉවත් වෙලා ගිහිල්ලා. තවත් බොහොම සුළු කොටසක් තියෙනවා. ඒ සඳහා අපි ඇතුළත පවතින කාච පද්ධතියම ගැලවිය යුතුයි. ඒක ටිකක් සංකීර්ණ ක්‍රියාදාමයක්. නිසා මේ වීඩියෝ එකේදී මම බලාපොරොත්තු වෙන්නේ නැහැ ඒක ඉදිරිපත් කරන්න. මොකද ඒ සඳහා මේක ඇතුලේ තියෙන පරිපත්ත වගේම මේකේ තියෙන රිබන් ඊළඟට මේ ස්විච් සියල්ලම ගලවන්න සිද්ධ වෙනවා. ඒක අපි වෙනත් වීඩියෝ එකකින් හඳුනා දෙන්න බලාපොරොත්තු වෙනවා. දැන් ඔබට පේනවා මේක ක්ලීන් වෙලා තියෙනවා හොඳටම. හොඳයි. දැන් අපි මේක නැවත සවි කරගමු. මෙහෙම අපි කැමරාවේ ලෙන්ස් එක හරියට ස්ථානගත කරගන්න ඕනේ. දැන් අපි මෙහෙම ඇන ටික හිර කරගන්න ඕනේ. ප්‍රධාන ලෙන්ස් එකේ ඇන ටික මෙහෙම හිර කරගන්නවා. පස්සේ මේ කොටස නැවත අපි සම්බන්ධ කරලා ඉතුරුන් ටිකත් එහෙම අපි හිර කර ගන්න ඕන.
පැන ටික හොඳට සවි කරගත්තට පස්සේ මේ උඩින් සම්බන්ධ වෙන වලල් අපිට මෙහෙම අලවන්න පුළුවන්. දැන් ලෙන්ස් එක ක්ලීන් කරලා අවසానයි. ඊට පස්සේ අපිට පුළුවන් නැවත මේ ඇඟිලි පාරවල් නැති කරගන්න එහෙම ෆේෂල් ටිෂුව එකකින් පොඩ්ඩක් පිහදා ගන්නවා. දැන් බලන්න ලෙන්ස් එක සම්පූර්ණයෙන්ම ක්ලීන් වෙලා තියෙන්නේ. ෆංගස් නැහැ, ලෙන්ස් කෝටින් එකට හානියක් වෙලත් නැහැ. එතකොට මේ විදිහට අපිට පුළුවන් ගෙදරදීම මේ වගේ ලෙන්ස් එකක් ක්ලීන් කරගන්න. හැබැයි එක ප්‍රශ්නයක් තියෙනවා. මේක Canon ලෙන්ස් එකක්. එතකොට සමහර වෙලාවට Nikon වගේ කැමරාවක ලෙන්ස් එකක් ගලවන විදිහ මීට වඩා පොඩ්ඩක් වෙනස් වෙන්න පුළුවන්. එතකොට ඒ ගැන පොඩ්ඩක් අවධානය යොමු කරලා ගලවනවා නම් වඩාත් හොඳයි.